දුවලා පුතාලාට සුබ දවසක්. මම අද කියා දෙන්න යන්නේ කිරි ටොපි කපා ගන්නා විදිය. අපේ පොඩි මිනිපිරියගේ ඉල්ලීමක් අනුව තමයි මම අද කිරි ටොපි කපන්නේ. ඒකට අවශ්‍ය දේවල් මොනවද කියලා බලා ගන්න. මෙතන රටකජු ගෑම් 50ක් තියෙනවා. මේ රටකජු මුලින්ම බැදලා සුද්ධ කරලා මේ විදියට පොඩි පොඩිවට කුඩු කර ගන්න ඕනේ. විනාඩි 5ක් විතර බැද ගන්න ඕනේ. මෙතන තල ග්‍රෑම් 25ක් තියෙනවා. මේ තලත් විනාඩි 5ක් විතර බැද ගන්න ඕනේ. මේ කිරි ටින් එකයි එන්සාලට ටිකක් එන්සාලටත් බැදලා කුඩු කරගන්න. බටර් ටිකක්, සීනි 500ක්, ග්‍රෑම් 500ක්, වතුර සුවල්පයක්. සාදා ගන්නා ක්‍රමය බලා ගන්න. දැන් සීනි එකව කරන්න. මේ සීනි කිංකිරි එකේ කිරි හොඳින් මෙහෙම හැඳි ගා ගන්න. ලිපේ තියන්න කලින්. එන්සාලට ටික එකතු කරා කුඩු කරගත්ත. දැන් අපි ලිපේ තියන්න. ලිපේ තියලා දැන් මේ විදිහට හැඳි ගන්න. මේක නවත්තන්න නැතුව උක්කු වෙනකාම මෙහෙම හැඳි ගන්න ඕනේ. බටර් ටිකක් හරි පොල් තෙල් ටිකක් හරි මේ විදිහට ලෑල්ලේ ගා ගන්න. කෙහෙල් කොලයක් අරගෙන. ඒ කෙහෙල් කොලෙන්ම තමයි කිරි ටොපි තුනී කරන්නේ. බටර් ග්‍රෑම් 20ක් දානවා අපි. විනාඩි 5කට විතර පස්සේ තමයි බටර් එකතු කරේ. මම තල ටිකක් එකතු කර ගන්නවා. කජු ග්‍රෑම් 50. විනාඩි 10කට විතර පස්සේ තමයි තලයි කජු දෙකම එකතු කරගත්තේ. කිරි ටොපි එක හොඳට පදම් වේගන එන්න විනාඩි 15කට විතර පස්සේ මෙහෙම බුබුලු දානකොට බා ගන්න ඕනේ මේක. තව චුට්ටක් තිබිලා. බුබුලු දානකොට ගාන හරියාගෙන එන්නේ. මෙහෙම හැඳි ගාන එක නවත්තන්න එපා. දිගටම හැඳි ගාන. දැන් හරිය මේ විනාඩි 15ක විතර පස්සේ බාගන්නේ. බටර් ගාලා ගත්ත ලෑල්ලට කිරි ටොපි එක වක් කරගත්තා. බටර් ගාපු කෙහෙල් කොලේ අරගෙන දැන් ලෑල්ලම තුනී කරනවා. මේ විදියට හොඳට තුනී කරගන්න. ලෑල්ලි දාලා කෙහෙල් කොලෙන් තුනී කරන්න. කෙහෙල් කොලේ බටර් ටිකක් ගාලා අරගෙන. අපි කිරි ටොපි හදාගෙන ඉවරයි. ඕගොල්ලොත් මේ විදිහට කිරි ටොපි හදලා බලන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් අපි නැවත හමු වෙමු. දුවල පුතාලාට බුදු සරණයි දෙවි පිහිට.